ඔන්න 2025 අලුත් FZ bike launch එකත් එක්ක vehicles bikes වලට ආදරය කරන අලුතෙන් වාහන ගන්න ඉන්න අයට ඔක්තෝබර් 24 25 26 කියන දිනවලදී BMICH පරිශ්‍රයේ පැවැත්වෙන සිලෝන් මෝටර් ෂෝ එකට ආවොත් ඔයා ගන්න ඉන්න ඩ්‍රීම් වෙහිකල් එක බයික් එක ගැන ප්‍රොෆෙෂනල්ස් ලගෙන් විස්තර දැනගන්න වගේම හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එක මුලදී කිව්වා වගේ අද මේ ඉවෙන්ට් එකේදී ලොන්ච් වුණ 2025 එකේ Yamaha FZ-FI කියන මෙන්න මේ බයික් එකට නිව් ටෙක්නොලොජි එකත් එක්ක අලුතෙන්ම ආපු ෆීචර්ස් ගැන කතා කරොත් අලුත්ම ඩිසයින් එකකින් එන ලංකාවේ නයිට් රෝඩ්ස් වලට හොඳට මැච් වෙන පට්ටම bright LED headlamp, safety brake system එකකට single channel ABS brake system, front and rear දෙකම අපිට පළලින් වැඩි tyres, advanced suspension, powerful accelerations වලදී මේ බයික් එකේ rear wheel එක ස්ලිප් වෙන්නේ නැති වෙන්න traction control system, bike එකේ හොඳ fuel efficiency එකකට සහ බයික් එකේ හොඳ throttle system එකකට EFI එහෙම නැත්නම් electronic fuel injection system එක කියන ෆීචර්ස් ටිකත් එක්ක අපි දැන් ඔහොම මේ බයික් එකේ එන 2.4 inch TFT display එක පැත්තට ආවොත් මෙන්න මේ විදිය ලස්සන ඇනිමේෂන් එකක් එක්කම මේ බයික් එක ඔයාලට මෙන්න මෙතනින් RPM එක, මෙතනින් ටයිම් එක, මෙතනින් ස්පීඩ් එකත් එක්කම මෙතනින් අපේ ෆියුල් එකත් සහ අපි දැන් ඔහොම මේ TFT display එක දෙපැත්තේ තියෙන ඉන්ඩිකේටර්ස් ගැන කතා කරොත් මේ සයිඩ් එකේ ඔයාලට මෙතනින් නියුට්‍රල් එක ඉන්ඩිකේට් කරනවා, ට්‍රැක්ෂන් කන්ට්‍රෝල්, එන්ජින් ලයිට් එක මෙතනිනුත්. දැන් අපි ඔහොම මේ ඩිස්ප්ලේ එකේ අනිත් පැත්තට ආවොත් ABS මෙතනින් ඉන්ඩිකේට් කරනවා, හෙඩ්ලයිට්ස් මෙතනිනුත්, ඒ වගේම අපිට ටර්න් සිග්නල් ලයිට්ස් මෙන්න මේ විදියටත් බලා ගන්න පුළුවන්. තව අපිට මේ බයික් එකේ මෙන්න මේ විදිහේ 13 ලීටර් ෆියුල් ටැංක් එකක් එක්කම මේ බයික් එකට ඔයාගේ මෙන්න මේ ෆෝන් එක කනෙක්ට් කරගන්න පුළුවන් වගේම ඔයාගේ ෆෝන් එකට එන නොටිෆිකේෂන්ස්, කෝල්ස්, මැසේජ් වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කියපු කාරණා ටික ඇහුවයින් පස්සේ දැන් ඔයාටම හිතලා බලන්න පුළුවන් මේ බයික් එක ඔයාට එදිනෙදා ලංකාවේ පාරවල් වලදී රයිඩ් කරද්දී ඔයාට ගැලපෙනම බයික් එකද නැද්ද කියලා. ඉතින් ඔයත් ඔක්තෝබර් 24 25 26 කියන දවස්වල මේ BMICH පරිශ්‍රයේ පැවැත්වෙන A2 A5 කියන ස්ටෝල්ස් වලට ආවොත් අපි හැමෝම දන්න AMW කම්පැනි විසින් ගෙන්වා බෙදා හරින Yamaha FZ SFI කියන මෙන්න මේ බයික් එක ගැන විස්තර දැනගන්න වගේ මේ බයික් එක එක්ස්පීරියන්ස් කරලා බලන්න පුළුවන් විතරක් නෙවෙයි, Yamaha Ray ZR, Yamaha MT-15, Yamaha R15 කියන මෙන්න මේ වගේ බයික්ස් ඇතුළු මේ ඕනම බයික් එකක් ගැන ඔයාලට මේකේ ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලාත් එක්ක කතා කරලා ඉන් ඩීටේල් විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් අපි මෝටර් ෂෝ එකේදී හම්බෙමු.